සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනෙක්ම පහින්දුල් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක. ඉතින් ඔන්න අදත් ගෙනාවා ඔයගොල්ලන්ගේ සතියට සැරයක් ගේන low budget PC build series එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ රුපියල් 71300කට එහෙම නැත්නම් 72000කට වගේ හදා ගන්න පුළුවන්. මේ වෙද්දි රුපියල් 72000කට ලංකාවේදී use pass වලින් හදා ගන්න පුළුවන් i7 PC එක. ඉතින් මෙතනදී අපි graphic card එක use කරන්නේ නැහැ. onboard graphic internet graphic වලින් තමයි වැඩ කරන්නේ. ඒ වගේම තමයි දැනට ඇහිලා තියෙන ගොඩක් ගේම්ස් ගහන්න වගේම ගොඩක් එඩියුකේෂන් වැඩවලට ඒ කියන්නේ Zoom එකෙන් ක්ලාස් යන්න එහෙම නැත්නම් Blender 3D Max වගේ software රන් කරනවා නම් ඉතින් ඒ වගේ පොඩි දේවල් වලට පස්සේ දවසක ඉතින් ඔයාලට සාමාන්‍ය RTX එකක් RTX 2060ක් 3050ක් වගේ ගන්න අයිඩියා එකක් ඉන්න නම් පසු කාලීනව ඔයාලට මේ වෙද්දි i3 engine එක හදන්න සැලකිය යුතු තරම මුදල් අපහසුතාවයක් තියෙන කෙනෙක්ට සාමාන්‍ය low budget cost එකකට හදා ගන්න පුළුවන් i7 6th gen PC එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව බලමු අද PC එකේ අපේ තියෙන components මොනවද කියලා. right. ඉතින් අද මම මේ PC එක build කරන්න තෝරගන්නේ සසී computers කියන shop එක. ඉතින් මේක කුරුණෑගල තියෙන්නේ. ඔයාලා කුරුණෑගල අවුට එක්කෙනෙක් නම් මේ shop එක ගැන දන්නවා ඇති. මේක කුරුණෑගල town එකේ තියෙන්නේ මට building එක හරියට මතක නැහැ. shopping mall එකක ඇතුලේ තියෙන්නේ පොඩි shop එකක්. සසී සෙන්ටර් කියලා අයගෙනෙක් කරන්නේ. ඉතින් එයාගේ shop එක ඉතින් ගොඩක් හොඳ service එකක් ගන්න පුළුවන්. මාත් personally අඳුරන අයගෙනෙක්. right. ඉතින් අපි බලමු මේක processor එක මොකද්ද කියලා. i7 6th gen. ඉතින් i7 6700 processor එකක් තමයි ඔයාලට මේ build එකේදී දක්නට හම්බෙන්නේ. ඉතින් මේ processor එක 38000ක් විතර නම් මේ වෙද්දි වෙළඳ පොලේ. අපි කතා කරමු මේකේ තියෙන components of performance. සාමාන්‍යයෙන් i7 6th gen. ඉතින් මේකේ තියෙන වාසිය තමයි සාමාන්‍ය මේකේ processor එකක් ගත්තට පස්සේ i3 10 gen processor එකක් i3 11 gen processor එකක් හා සමානයි මේවා තියෙන performance. ඒ කියන්නේ ඒකත් එක්ක 100% ගැලපෙනද ඒ හා සමාන performance එක ඔයාලට මේකෙදි ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියනවනේ මේ course 4ක් එක test 8ක් එනවා. ඊට අමතරව base frequency එක හැල GHz 4යි max frequency එක ඇහිලා ඔයාලට පේනවා ඇති. processor base frequency එක හැල 3.4යි GHz තියෙනවා. ඉතින් voltage එක watt 65යි. සාමාන්‍ය ප්‍රශ්නයක් නැහැ. ඉතින් RAM එක update කරන්න පුළුවන් 64GB වෙනකන් RAM update එකට යන්න පුළුවන්. ඉතින් විශේෂත්වය තමයි අපි අද අපිට වැඩ ගන්න දෙන්නේ මේකේ processor integrated graphic. ඒ කියන්නේ onboard graphic. මෙතෙන්දී අපිට හම්බෙන්නේ Intel HD graphic 530. ඉතින් ඔයාලා දන්න 6th gen වල තියෙන සාමාන්‍ය 500 series එක Intel HD graphic 530 තමයි එන්නේ. ඉතින් ඔයාලට මේකේදී සාමාන්‍ය PUBG Mobile, Call of Duty Mobile, Free Fire වගේ games emulator දාලා සෙල්ලම් කරනවා නම් සාපේක්ෂව ඇති. ඊට අමතරව PC games සෙල්ලම් කරනවා නම් Crysis 3 ඊට පස්සේ Battlefield 1 එක Sniper Ghost Warrior 3 ඔය වගේ සාමාන්‍ය ටික දඩ games set එකක් මේකත් එක්ක ගහන්න පුළුවන්. මේකේ onboard graphic ටික powerful හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් සාමාන්‍ය need for speed ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන්. මේකෙදී payback එකත් වැඩ කරනවා සාමාන්‍ය onboard graphic එක. processor ටික හොඳ speed එකක් තියෙන හින්දා. ඊට අමතරව Rainbow Six game එකේ වගේ games මේකෙදී වැඩ කරනවා. ගොඩක් games සාමාන්‍ය graphic card එක නැතුව මේ i7 6th gen processor එක ගහ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. මොකද මේකේ onboard graphic එක හොඳයි සාමාන්‍ය. Intel HD graphic 530 කියන්නේ 630 තියෙන ඕගොල්ලෝ දන්නවා අනිවාර්යයෙන්ම ඕන ගේමක් සෙට් වෙනවා කියලා. ඉතින් 630 නැති වුණාට 530 කියන්නේ ඊට වඩා අර දශමයක් විතර පොඩක් පස්සෙන් ඉන්න එක. ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඕගොල්ලන්ට මේකෙදි games ටික ගහ ගන්න පුළුවන්. right. අපි දැන් ඇඩ් කරගමු ඒක අපේ build එකට. ඉතින් ඔයාලට පේන්නේ මේ තමයි අපේ price එක අපි ඇඩ් කරගමු 38000 කියලා අපේ processor එක. right. අපි processor එකෙන් පස්සේ ඊළඟට යන්නේ motherboard එක. ඉතින් අපිට මේකත් එක්ක ගන්න පුළුවන් basic motherboard එක තමයි MSI H110 motherboard එක. අපි මම H110 එක ගන්න තෝරගන්න හේතුව තමයි මේක සාමාන්‍යයෙන් 12500ක් විතර එනවා මේ වෙදි වෙළඳ පොලේ. ඉතින් ඔයාලා දන්නේ නැති H410 එක දැන් අපි IT 10 gen එකක් වගේ හදන්න ගියොත් එහෙම අපිට යන්න තියෙන අඩුම board එක H410 එක. ඉතින් H410 එක ගත්තොත් එහෙම ඒ board එකේ මේ විදි රුපියල් 28000ක් විතර නම් වෙළඳ පොලේ. ඉතින් එච්චර ලොකු income එහෙකට ගියොත් එහෙම සාමාන්‍ය processor එකත් එක්ක සාමාන්‍ය ලොකු ගාණක් යනවා. සාමාන්‍ය ලක්ෂයක් විතර යනවා සාමාන්‍ය budget එක. ඉතින් ඒ වගේ budget එකකට යන්න අමාරු එක්කෙනෙක්ට තියෙන හොඳම option එක තමයි MSI H110 board එක. මේ i3 i7 6th gen එකේ builder. ඉතින් මේකදී ඔයගලන්ට පුළුවන් update කරන්න i5 7 gen එක i5 7 gen i5 7 gen i7 7 gen වෙනකන් ඔයගලන්ට මේකදී update කරගැනීමේ හැකියාවක් තියෙනවා. බොහොම basic board එකක් පේනවා ඇති. RAM port දෙකක් තියෙනවා. ඊට අමතරව සාමාන්‍ය graphic card slot එකක් එනවා. USB 3.0 input කරලා එනවා. DDR4 build එක. සහ ඔයගලන්ට NVMe drive වගේ දේවල් නම් mount කරන්න හම්බෙන්නේ නැහැ මේකත් එක්ක. right. ඉතින් මේ board රුපියල් 12500ක් කරන මේ විදිහට අපි කට් කරගමු අපේ build එකට. right. ඉතින් මට මේ විදිහ board එකට processor රුපියල් 50000ක් වියදම් වෙලා තියෙනවා.
රයිට් මගේ ඊළඟ දේ තමයි RAM එක අනිවාර්යයෙන්ම මගේ ඉතින් RAM එක ඉතින් මම තෝරගන්නේ DDR4 8GB RAM custom විදිහට තෝරගන්නවා ඉතින් ඔයාලා දන්නවා ඇති සාමාන්‍ය 8GB use ඒව ගන්න ගියාට පස්සේ ඉතින් 2600 MHz වලින් තමයි RAM එන්නේ ඉතින් ඒ ජාති පාවිච්චි කරපු RAM එක සාමාන්‍ය 8900ක් 9000ක් විතර එනවා ඉතින් ඔයාලට මිලදී ගන්න පුළුවන් පේනවා ඇති මොන ස්පීඩ් එකෙන් එන්නේ කියලා 8GB DDR4 Hynix වගේ brands එනවා ඉතින් ඔයාලට පේනවා ඇති 2400 U ස්පීඩ් එකෙන් එන්නේ අපි ඉතින් ඒකත් ඇඩ් කරගමු අපේ බිල්ඩ් එකට 8900යි කියලා ඉතින් මේ තමයි අපේ RAM එක processor motherboard යන තුනටම මේ විදිහට රුපියල් 59400ක ඒ කියන්නේ 60000ක් වියදම් වෙලා තිනවා. ඉතින් අපි ඉතිරි දේවල් එක්ක අපිට ඊළඟට ආන වෙනවා අනිවාර්යයෙන්ම hard drive එකක් power supply එකක් සහ case in එකක්. right ඉතින් මම hard drive එක තෝරගන්නේ basic hard drive එකක්. මොකද මේකදී ඔයාලට පසු කාලීන අප්ඩේට් එකකට යන්න පුළුවන් හින්දා ඉතින් ඔයාලා සාමාන්‍ය Windows වගේ දාලා තියාගන්න 320 වගේ GB hard drive use කරලා ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙතන build එකේ cost එක අඩු වෙන්නේ. ඒ කියන්නේ price එක අඩු වෙන නිසා අපි කරගන්න වැඩ ටික වැඩි කරගන්න ඕන හින්දා 320 GB වගේ hard drive එක ඇඩ් කරගන්න රුපියල් 3000කට. ඉතින් මම මේ විදිහට ඇඩ් කරගන්න රුපියල් 3000යි කියලා. right ඉතින් ඊළඟ දේ තමයි power supply එක. ඉතින් power supply එක විදිහට මම තෝරගන්න ඔයාලා පසු කාලේ graphic card එක update කරන්න ඕනේ. ඉතින් ඔයාලට මේකත් එක්ක සාමාන්‍ය GTX 960ක් 1050 Ti card එකක් 1650 card එකක් වගේ හොඳ 1666 GB වගේකට ගියත් ඕගොල්ලන්ට සාමාන්‍ය හොඳ power supply එකක් ඕනේ. ඉතින් බජට් එකත් එක්ක සාමාන්‍ය හොඳ power supply තෝරගෙන ඒ කියන්නේ රුපියල් 3500 වගේ සෙට් එකක් විදිහට මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා රුපියල් වොට් 500 550 ගේමින් power supply එකක් shape ඔයගොල්ලන්ගේ වැඩවලට රුපියල් 3500 දිනවා වොට් 550 ගේමින් power supply එක. ඉතින් අපි ඒක ඇඩ් කරගමු රුපියල් 3500කට ඔයාලගේ බිල්ඩ් එකට. ඉතින් 65900ක් ගිහින් තියෙනවා අපි දැන් තෝරගත්ත items ටිකට. ඉතින් මේ විදිහට අපි දැන් තෝරගත්ත power supply එක. ඉතින් ඊළඟ දේ තමයි case in එක. ඉතින් case in එක ඉතින් ඔයාලගේ favorite කලයක විදිහට තමයි ඔයාගේ ෆේවර් එක විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් ඔයාලා කැමති case in එක ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් case in එකේ බජට් එකත් එක්ක ගත්තොත් එහෙම ඔයා ගොඩක් RGB කලර්ස් ඊට පස්සේ fans ගැන හිතනවා එක්කෙනෙක් නම් ඔයාට ඉතින් හොඳ case in එකට ගිහිල්ලා බජට් එකට දාන්නේ 80000කට විතර යන්න පුළුවන්. ඉතින් එහෙම නැතු සාමාන්‍ය එකකට යන තියෙන අඩු cost එකේ case in එක තමයි Fantech CG71 Plus gaming case in එක. මෙන්න මේ case in එක ඔයාලට පේනවා ඇති Fantech මෙන්න මේ case in එක. මේක out of stock කියලා තමයි තියෙන්නේ. ඉතින් මේ case in එක තමයි Ruix කියලා brand එකනොත් එන්නේ එකම case in එක. අපි බලමු වෙන case in මොනවද තියෙන්නේ කියලා stock තියෙන ඒවා. අපිට මෙතන තියෙන golden field G9 එක. අපි හැමදාම G9 එක ඇඩ් කරනවා. ඉතින් අපි පොඩ්ඩක් වෙනසකටත් එක්ක මෙන්න මේ Sigotep Prime XL ATX කෙනෙක් පොඩ්ඩක් ඇඩ් කරගමු. ඒක out of stock කියලා තමයි තියෙන්නේ. අපි යම් බලන්න case in ගොඩක් out of stock එක තමයි තියෙන්නේ කවන්නේ case in නම් ඇයිද මන්ද out of stock හරි කමක් නෑ අපි සාමාන්‍යයෙන් මේ stock එක අයින් වුණාට ඔයගොල්ලන්ට මම හිතනවා case in එකක් මෙතනින් ගන්න පුළුවන් වෙයි කියලා ඉත අඩු මුදලකට. ඉතින් අපි නිකමට දාලා idea එක විදිහට අපි ඇඩ් කරමු G9 එක. G9 එක තමයි රුපියල් 6000ක විතර තමයි මාකට් එකේ වෙන්නේ. රුපියල් 70900ක්. ඉතින් ඊළඟ දේ තමයි ඔයාලා කූලර් එකක් යූස් කරනවා නම් ඔයාලා දන්න අනිවාර්යයෙන්ම i7 වගේ processor එකක් ගත්තට පස්සේ අපි සාමාන්‍ය කූලර් එකක් යූස් කරනවා. ඒකට හේතුව තමයි මේ වගේ processor චුට්ටක් රත් වෙනවා. ඒ කියන්නේ මේ processor එක ප්‍රශ්න නෙමෙයි. සාමාන්‍ය processor රත් වෙනවා. ඉතින් ඒකට අපි සාමාන්‍ය පොඩි කූලර් එකක් යූස් කරනවා. අපි බලමු කූලර් තියෙනවද කියලා අපිට වෙනම ගන්න. ඉතින් එහෙම තිබ්බොත් හොඳයි. fan and cooling වලට ගිහින් බලමු අපි cooling option වලදී ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා අපිට CPU cooler. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය මෙන්න මේ જાතිය golden fields F08 එක ගන්නවා රුපියල් 3000ට. ඉතින් මේ cooler එක තමයි personally මාත් use කරන්නේ. ඊට gate wall cooler එක තියෙනවා. ඉතින් අපි මෙතනින් තෝරගමු මෙන්න මේ gate wall කියන එක gate wall double ring කියන එක. ඉතින් මෙන්න මේක තෝරගමු. පේනවා ඉතින් ඔයගොල්ලන්ට cooler එක හොඳ එයා cooler එක. අපි මේක තෝරගමු රුපියල් 3000යි කියලා. ඉතින් අපි මේක මේ විදිහට ඇඩ් කරගමු රුපියල් 3000යි කියලා. right ඉතින් 74000ක් වේදන් වුණා නම් අපි build එකට. ඉතින් ඔය වගේ එකක් තමයි අපිට අද හම්බුනේ. අපි build එකේ ඉතින් ඔයාලට පුළුවන් RGB fan kit එක වගේ use කරන්න ඒවා use කරන්න. ඒක සාමාන්‍ය බජට් එක 80ක් විතර වෙයි. ඉතින් ඊට අඩුවට යනවා නම් ඉතින් මම අඩුවටම ගෙනා සාමාන්‍ය i7 PC එකක්. ඉතින් මේ PC එක හොඳයි ඔයාලගේ education purpose වලට ඊට පස්සේ අනිකුත් දේවල් වලට. ඉතින් ඔයාලට මේක ගහන්න games ගැන හොයන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඉතින් මහ ලොකු දෙයක් නෑ. ඉතින් ඔයාලට පුළුවන්
i7 6700 ගේම් ටෙස්ට් කියලා අනිවාර්යයෙන්ම සර්ච් කරලා බලන්න. ඉතින් ඔයාලට එතකොට on board graphic වලින් අනිවාර්යයෙන් මේක හෙල්ලම් කරනවා. අපි බලමු. i7 6700 USD 530 අපි බලමු ගේම් ටෙස්ට් එකකින් සාමාන්‍යයෙන් ඔයාලට තියෙනදී ගොඩක් ගේම්ස් ටෙස්ට් තියෙනවා මේකේ. දැන් ලේටස්ට්ම දාපු ඒවා PUBG PC ඉතින් ඔය જાති ගේම්ස් ගොඩක් ඔයගොල්ලෝ මේකත් එක්ක සෙල්ලම් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. පේනවා ඇති ලේටස්ට් මාපු ගේම්ස් ගොඩාක් ඔයගොල්ලෝ මේකත් එක්ක සෙල්ලම් ගන්න පුළුවන්. ඉතින් ඊතනින් එහා මේ අවුරුද්දේ වගේ ආපු ගේම්ස් ගහගන්න ඉන්න එකට ඔයාලට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි පුළුවන් තරම් ඔයාලගේ PC එකේ graphic card එක include කරගන්න එක. right මම හිතන්නේ මේ වීඩියෝ වලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. වීඩියෝ හොඳ නම් like එකක් දාන්න, channel subscribe කරන්න. ඉතින් ඊළඟ සතියේ low budget build එකකින් එතන ඔයගොල්ලන්ට සුබ දවසක්.